පුංචි සමරල පැටවන්ට පියාඹන්න මඟ පෙන්වන නීතුණු පාරාදීසේ. අයිබෝවන් දුවේ පුතේ. ඔන්න මං අදත් ආවා අලුත් පාඩමක් අරගෙන. අද මම පිල්ලම් පාඩම පටන් ගන්නවා. ව්‍යංජන අකුරකට ස්වර ශබ්දයක් එකතු කිරීම තමයි පිල්ලම් වලදී වෙන්නේ. ඒ කියන්නේ අකුරකට පිල්ලමක් එකතු වුණාම ඒ අකුරේ ශබ්දය වෙනස් වෙනවා. මාල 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 මටම ගෙනා මාල මාල කරට දමා බලන මාල සාදයකට ඔපින මාල තාල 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 තාලයකට තබන පාද නාද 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 නාදයකට තබමු තාල. බලන්න මේකේ පළවෙනි කවියේ රතු පාටිනුයි දෙවෙනි කවියේ කොළ පාටිනුයි ලියලා තියෙන අකුරු අපි ශබ්ද කරනකොට ආ කියලා ශබ්ද වෙන්නේ. ඒ කියන්නේ අපි ගොඩක් කට ආ කියලා අරින්න ඕනේ. මේ විදිහට ආ ශබ්දය එන්නේ ඇල පිල්ල. මොකද ඇල පිල්ල. එහෙනම් මම මුලින්ම කියලා දෙන පිල්ලම තමයි ඇල පිල්ල. ඇල පිල්ල කියන්නේ ආ ශබ්දය. අපි බලමු ආ ශබ්දය අකුරු වල යෙදෙන්නේ කොහොමද කියලා. මෙතන තියෙනවා අකුරු 6ක්. ක, ග, ච, ජ, ට, ඩ. අපි බලමු මේකට ඇල පිල්ල දැම්මම කොහොමද කියලා. ඒ කියන්නේ ආ ශබ්දය. කයන්නට ආ ශබ්දය එකතු වුණාම හැදෙන්නේ කා. ළඟට ගයන්නට ගා, චා, ජා, ඨා, ඩා. ඊළඟට තියෙනවා ත, ද, න, ප, බ, ම. අපි මේ අකුරු වලටත් ඇල පිල්ල දාමු. බලමු කොහොමද ශබ්ද වෙන්නේ කියලා. තා, දා, නා, පා, බා, මා. ඊළඟට ය, ර, ල, ව, ස, හ. මේ අකුරු වලට ආ ශබ්දය දැම්මහම යා, රා, ලා, වා, සා, හා. මෙන්න මෙහෙම තමයි අකුරු වලට ඇල පිල්ල. එහෙම නැත්නම් ආ ශබ්දය එකතු වුණාම ඒ අකුරු ශබ්ද වෙන්නේ. ඇල පිල්ල තුන අකුරුත් එක්ක වචනයක් ලියනකොට අපිට ඒක තුනකට බෙදන්න පුළුවන්. එකක් තමයි ඇල පිල්ල මුලට යෙදෙන වචන. දෙක ඇල පිල්ල මැදට යෙදෙන වචන. තුන ඇල පිල්ල අගට යෙදෙන වචන. අපි මුලින්ම බලමු ඇල පිල්ල මුලට යෙදෙන වචන මොනවද කියලා. කාරය, මාලය, තාපස, පාසල, වාසල, සාලය, චාග. ඊළඟට ඇල පිල්ල මැදට යෙදෙන වචන. වගාව, පනාව, රබාන, කලාව, රටාව, කලාව, ජටාව, කතාව, නලාව. ඊළඟට අපි බලමු ඇල පිල්ල අගට යෙදෙන වචන. බබා, පලා, නයා, අම්මා, අක්කා, කරලා, වහලා, සරලා. ඒ වගේම තමයි ඇල පිල්ල විතරක් යෙදෙන වචනත් තියෙනවා. බලමුකෝ. තාරාවා, මාමා, ආවා, ආවා, කාලා, සාමා, පාලා, බාටා, දාලා, මාලා. මෙතන මම පෙන්නලා තියෙන්නේ ඇල පිල්ල යෙදෙන වචන බොහොම පොඩි ප්‍රමාණයක්.
හරි දැන් මතකද අපි කරපු පිල්ලම? ඇලපිල්ල. එහෙම නැත්නම් ඇලපිල්ල කියලා කියන්නේ ආ ශබ්දය. මම දැන් දෙනවා පොඩි අභ්‍යාසයක්. මුලින්ම අකුරු වලට ඇලපිල්ල දාලා අකුරු ලියන්න වගේම ශබ්ද කරන්න පුරුදු වෙන්න. ඊට පස්සේ මෙන්න මේ පුංචි අභ්‍යාසය කරන්න පුළුවන්. මේකේ කරන්න තියෙන්නේ මේ පින්තූරේ බලලා අඩු අකුර හිස් තැනේ ලියන්න. පුළුවන් නේද කරන්න? කවුද ඉන්නේ බලන්න මුලින්ම? තාරාව. ඊළඟ රූපේ පනාව. ඊළඟට මාලය. නලාව. කාරය. දැන් හිස් තැනට එන අකුර තනියම ලියන්න බලන්න. මේ වගේ ඇලපිල්ල යෙදෙන තව වචන ලියන්න වගේම කියවන්නත් පුරුදු වෙන්න. මතක් කරනවා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලගේ phone එකට ගෙන ගන්නත් පුළුවන්. යාළුවන්ටත් බලන්න share කරන්න. ඒ වගේම like කරන්න. ඊළඟට තව අලුත් පිල්ලමකින් ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙමු. පුතාලා හැමෝටම තෙරුවන් සරණයි. මේ මුන්දි සමනලුන්ට පියාඹන්න මඟ පෙන්වන දේදුණු පාරාදීසය.